අපි අද කතා කරමු ආගේ රවුටර් එකේ තියෙන සෙටින්ග් සහ කොහොමද ඔයගේ Wi-Fi ස්පීඩ් එක වැඩි කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් වෙනද කියන්න ඕනේ ආමගේ channel එකට අලුත් වෙන්න මතක තුමා subscribe කරන්න. ඒක පල්ලේ තියෙන bell icon එක click කරන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලකට notification එකක් එන්න ගන්න පුළුවන්. ඉතින් අද වෙනකොට ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි ගෙදර Wi-Fi router එකක් තිබ්බත් ඒකට හරියට signal හම්බ වෙන්නේ නැහැ. එහෙම නැත්නම් මේකේ දෙන Wi-Fi speed එක ගොඩක් මදි. ඉතින් මේකට Wi-Fi router එකක් කඩෙන් ගෙනල්ලා ගෙදර තියලා නිකන් පාවිච්චි කරන්න හරියන්නේ නැහැ. ඒක හරියට ස්ථානගත කරලා ඒකේ settings හරියට හදා ගන්න ඕනේ. ඉතින් මම අද මේ වීඩියෝෙන් කියලා දෙනවා ඔයාගේ Wi-Fi router එකට ලොග් වුණාම ඒකේ තියෙන settings මොනවාද වෙනස් කරගන්න ඕනේ මොනවද කියලා. එයාගේ මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවොත් මම ඔයාලට කියලා දෙනවා කිසියම් බාහිර උපාංගයක් නැතුව ඒ කියන්නේ ඇන්ටනා හෝ රිපීටර් එකක් නැතුව ඔයාගේ Wi-Fi router එකේ Wi-Fi speed එක වැඩි කරගන්න විදිහ. එයාලා තමයි කොහොමද හරියට ස්ථානගත කරලා ඔයාගේ Wi-Fi router එකක් තියන්නේ කියලාත් මම කියලා දෙනවා. එයාගෙන් මම 100% පොරොන්දු වෙනවා මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන tips සහ tricks වලින් ඔයාගේ Wi-Fi router එකේ signal හෝ Wi-Fi speed එක තරමක් දුරට හරි වැඩි වෙයි කියලා. හරි මුලින්ම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන ඔයාගේ router එකේ IP address එක type කරන්න. ඉතින් ලංකාවේ තියෙන හැම router එකකටම වගේ තියෙන එකම IP address එක. ඒ තමයි 192.168.8.1. හරි. දැන් මේ තියෙන මගේ router එකේ home page එක. මගේ තියෙන dialog outdoor unit එකක් තියෙන router එකක්. ඉතින් මේ home page එක හැම router model එකෙන් model එකට වෙනස් වෙනවා. මේ විදිහට නෙමෙයි තියෙන්නේ. ඉතින් මෙතන ඒ හැටි දෙයක් කතා කරන්නේ නැහැ. මතක තියාගන්න අපි තාම router එක ඇතුළට log වුණේ නැහැ. ඇතුළට log වෙන්න ඕන නම් ඔයාලට පෙන්නන මෙතන username එකයි password එකයි. ඉතින් මේ username එකයි password එකයි තියෙන ඔයාගේ router එකේ යටිපැත්තේ. ඒක බලාගෙන username එකයි password එක හරියට දීලා router එකට log වෙන්න. හරි. දැන් අපි router එකට log වුණා. ඉතින් මම මේක ඔයාලට කියලා දෙන්න ඕනේ basic ම ටික විතරක් කියලා දෙන්න. හරි අපි මෙතන උඩින් පටන් ගමු. මෙතන උඩ පෙන්නන මගේ router එකේ ISP එකේ name එක. ඒ මෙතන පෙන්නන signal කණු කොච්චරක් තියෙද කියලා. ඒ sim එක පෙන්නනවා. Wi-Fi පෙන්නනවා. මම මෙතනින් අපිට ආපහු log out වෙන්න පුළුවන්. ඒ මෙතන අද දවස සහ වෙලාව පෙන්නනවා. මෙතන running status යටතේ router එක කොච්චරක් වෙලා දැන්ට run වෙනවද කියලා පෙන්නනවා. ඒ කියන්නේ router එක on කරලා දැන් කොච්චරක් වෙලා ගිහින්ද කියලා පෙන්නනවා. මගේ පැය 18යි මිනිත්තු 59ක් කියලා තමයි පෙන්නන්නේ. ඒ මෙතන mobile network යටතේ ඔයාගේ router එක connect වෙලා කියලා පෙන්නනවා. ඒ මෙතන අපිට ඒක disconnect කරගන්න පුළුවන්. ඒ මෙතන network mode එක පෙන්නනවා 4G කියලා. ඒ මෙතන නැවත signal quality යටතේ ඔයාගේ signal bar පෙන්නනවා. ඒ මෙතන sim card යටතේ ඔයාගේ sim එකේ details පෙන්නනවා. ඒ මෙතන WAN යටතේ ඔයාගේ router එකේ IP address එක gateway වගේ දේවල් පෙන්නනවා. ඔකේ මෙතන LAN කියන තැන router එකට connect වෙලා තියෙන devices වල IP address පෙන්නනවා. හරි මම දැන් මෙතන වම් පැත්තේ version information කියන එකට යනවා. මේක දිහා මට බලා ගන්න පුළුවන් router එකේ build date එක. ඒ කියන්නේ router එක හදපු දිනය සහ වෙලාව. එහම router එකේ තියෙන hardware වල version එක බලා ගන්න පුළුවන්. එහම router එකේ firmware version එක බලා ගන්න පුළුවන්. දැන් මෙතන යටට ආවම router එකේ ME අංකය සහ ඒකේ තියෙන LAN MAC address එක බලා ගන්න පුළුවන්. ඊළඟ මම මෙතන වම් පැත්තේ attached devices කියන එකට එනවා. ඉතින් මෙතෙන්ට ආවම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ router එක connect කරලා තියෙන devices මොනවද කියලා. ඉතින් මෙතන මේ ලක්ෂිත D මගේ laptop එක තමයි මෙතනින් connect කරලා තියෙන්නේ. game මේකේ IP address එක මෙතනින් බලා ගන්න පුළුවන්. දැන් මේ expire time කියලා තියෙන්නේ 2021 7 වෙනි මාසේ 7 වෙනිදා automatically මගේ laptop එක router එකෙන් disconnect වෙන වෙලාව තමයි මේ පෙන්නලා තියෙන්නේ. මෙතන mobile network status වලට යනවා. හරි මම මෙතන තියෙන ටික මම ඔයාලට අන්තිමට විස්තර කරන්න මොනවද මෙතන තියෙන්නේ කියලා. එහෙනම් මම මෙතන මේ Wi-Fi settings කියන option එකට එනවා. ඉතින් මෙතනදී ඔයාගේ router එකේ තියෙන ගොඩක් settings හදා ගන්න පුළුවන් මේ Wi-Fi settings කියන option එකේ. මෙතන බලනවා ඇති ඔයාලට edit කියලා බටන් එකක් තියෙනවා. දැන් ඒකට ගියාම බලාගත්තා මෙතන MAC address එක තියෙනවා. මේ මෙතන router එකේ අර අපි මුලින්ම ගහපු IP address එක තියෙනවා. ඉතින් මේක ඔයාලට කැමති අගයක් දීලා change කරගන්න පුළුවන්. එහෙනම් මෙතන Wi-Fi on off කරන්න පුළුවන්. මෙතන SSID broadcast කියලා option එක. මේ SSID කියන්නේ
ඔය රවුටර් එකට නමක් දීලා තියෙනවා නම් ඔය 4G රවුටර් එහෙම නැත්නම් මම වගේ ස්මාර්ට් හෝම් කියලා නමක් දීලා තියෙනවා නම් ඒ නම අනිත් අයට පෙන්වන්න පුළුවන්. එහෙම නැත්නම් නම පේන්නේ නැති වෙන්න හිඩින් රවුටර් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. ඉතින් දැන් මම enable කරලා තියෙන හින්දා මගේ නම අනිත් අයට පෙන්වනවා. උදාහරණයක් එහෙනම් මෙතන channel කියනවා රවුටර් එකට කොච්චර devices connect වෙන්න පුළුවන්ද කියලා තමයි මෙතනින් තෝරන්න තියෙන්නේ. ඉතින් මේක ඔටෝ දාලා තියෙන ඔටෝ දැම්මහම රවුටර් එකට කනෙක්ට් වෙන්න පුළුවන් devices ගන්න ඔටෝ කනෙක්ට් කරගන්න. එහෙනම් නැත්නම් මෙතනින් දෙකක් දුන්නොත් රවුටර් එකට devices දෙකයි උඩරිම කනෙක්ට් කරන්න පුළුවන්. හරියට මෙතන bandwidth එක. ඉතින් මෙතන කියන්නේ WiFi signal එන megahertz ගන්න කොච්චරක්ද කියලා. ඉතින් මේක හැම රවුටර් එකකම default තියෙන 20යි. ඉතින් මෙතන security options කියලා එකක් තියෙනවා. මෙතන ඔයාගේ රවුටර් එකට password එකක් දෙන්නත් පුළුවන්. නැත්නම් password off කරන්නත් පුළුවන්. මෙතන WiFi password කියන එක ඔයාගේ රවුටර් එකේ WiFi password එක දෙන්න පුළුවන්. ඉතින් මෙතෙන්ට ඔයාලට කැමති password එකක් දෙන්න පුළුවන් ඉලක්කම් සහ අකුරු. හරි. ඊළඟ මම ආපහු back ආවිල්ලා පෙන්නන්නම්. හරි. sorry මම ආයෙ router එකට log කරනවා. ඊට පස්සේ මම යනවා මෙතන device settings කියන option එකට. මෙතන වල බලන්න working mode එක මගේ තියෙන 4G only. ඒ වගේම මගේ change කරන්න බෑ. මම ගොඩක් router වල මේක change කරන්න පුළුවන් 3G 4G විදිහට. මම මෙතන තියෙන APN කියලා option එකක්. මෙන්න මේ APN එක කියන්නේ මට පේනවාද මෙතන add කියලා ගොඩක් buttons තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට profile add කරන්න පුළුවන්. කියන්නේ හිතන්න ඔයාගේ ගෙදරට කවුරු හරි කෙනෙක් එනවා වගේ යාළුවෙක් හරි නෑදෑයෙක් හරි. ඔයා කැමති නැහැ ඔයාගේ router එක යාට use කරන්න දෙන්න. ඒත් ඔයාලට මෙතනින් profile එකක් හදලා එන්ම username එක සහ password එකක් දීලා එයාට router එක use කරන්න දෙන්න. ඒ වගේ ප්‍රොෆයිල් ගොඩක් මෙතනින් හදාගන්න පුළුවන්. හරියට මම මෙතන ෆයර්වෝල් කියන එකට එනවා. ඉතින් මේ ෆයර්වෝල් එක කියන්නේ සරලව කිව්වොත් ඔයාගේ රවුටර් එක ආරක්ෂා කරන්න දෙන software හෝ දෘඩාංගයක්. ඉතින් මේ ෆයර්වෝල් එකෙන් කරන්නේ කවුරු හරි කෙනෙක් හැක් කරන්න හදනවා නම් හරි. එහෙම නැත්නම් ඔයා රවුටර් එකේ ඉන්ටර්නෙට් එකට කනෙක්ට් වෙද්දී ඒ දෙක අතරට තියෙන බාධකයක්. කියන්නේ security method එකක්. ඉතින් මේකට අපිට විවිධ rules දීලා අපිට මේක කස්ටමයිස් කරගන්න පුළුවන්. ඉතින් මෙතනට දෙන්න පුළුවන් IPv4 හෝ IPv6 තියෙන ඒවා විතරයි කනෙක්ට් වෙන්න පුළුවන්. එහෙනම් නැත්තම් මෙතනින් ෆිල්ටර් කරලා ඔයාලට කැමති devices විතරයි කනෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේ මෙතනින් firewall එකෙන් ඒ වගේ ගොඩක් settings හදාගන්න පුළුවන්. එහෙනම් මම එනවා මෙතන මේ speed limit කියන එකට. ඉතින් මෙතනින් ඔයාගේ router එකේ speed එක limit කරගන්න පුළුවන්. එතනක දැන් ඔයාගේ router එකේ සාමාන්‍ය speed එක top rate megabyte 10ක් න. ඒක ලිමිට් කරනවා තප්රේට් මෙගාබයිට් එක විතර ලිමිට් කරන්න ඕනේ කියමුකෝ. ඒක මෙතනින් හදා ගන්න පුළුවන් මේ add rule කියන එකෙන්. ඊළඟ මම එනවා මෙතන තියෙන management කියන එකට. මෙතනින් අර ඔයා router එකට log වෙද්දී password එක change කරගන්න පුළුවන්. මම මෙතන change username වලින් ඔයාලට ඒකේ username එක change කරගන්න පුළුවන්. දැන් මේ restore factory settings වලින් ඔයාගේ router එක reset කරගන්න පුළුවන්. මේ time settings වලින් ඔයාගේ router එකේ date time change කරගන්න පුළුවන්. මම එනවා මෙතන තියෙන මේ system lock කියන එකට. මෙතන පෙන්නනවා ඔයා router එකේ කරපු හැම changes සහ හැම setting එකක්ම. ඒ වගේම මෙතන router එකට log වෙච්ච වාර ගන්න වගේ දේවල් බලා ගන්න පුළුවන් දිනය සහ වෙලාවත් එක්ක. ඊළඟ මෙතන system upgrade කියලා එකක් තියෙනවා. ඉතින් මෙතනින් ඔයාගේ service provider ඔයාගේ router එකට මොකක් හරි upgrade එකක් දීලා තියෙනවා නම් මෙතනින් ඒ upgrade එක කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන reboot කියලා තියෙනවා. මේක ඔයාගේ router එක restart කරගන්න පුළුවන්. හරි. හරි. දැන් අපි බලමු කොහොමද ඔයාගේ router එකේ Wi-Fi speed එක වැඩි කරගන්නේ කියලා. හරි. දැන් මම මෙතනදී ආපහු මගේ router එකට log වෙනවා. මෙතෙන්දී ඔයා router එකේ speed එක සහ signal වැඩි කරගැනීමේදී බලන්න ඕනේ ප්‍රධාන කාරණා තුනක් තියෙනවා. ඒ තමයි sign R, RSRP සහ RSRQ කියන අංකයන්. හරි. දැන් මම ඔයාලට මේ තුන ගැන වෙනම විස්තර කරන්න මොනවද මේ තුනෙන් කරන්න කියලා. ඉතින් මෙතනදී RSRP කියන්නේ ඔයාගේ තියෙන reference signal receive power එක. ඒ කියන්නේ ඔයාලට signal එකෙන් tower එකේ ඉඳන් router එකට කොච්චර power එකෙන් signal එක එනවද කියන එක තමයි මේකෙන් කියන්නේ. RSRQ කියන්නේ reference signal receive quality. කියන්නේ කොච්චර quality එකෙන් tower එකේ ඉඳන් signal එක එනවද කියලා. Sign R කියන්නේ signal interface plus noise ratio. කියන්නේ සිග්නල් එක එද්දි කොච්චර noise ප්‍රමාණය add වෙනවද කියන එක තමයි මේකෙන් කියන්නේ. noise කියන්නේ සාමාන්‍ය අපි සිග්නල් එක එද්දි ඒකේ
සිග්නල් එක එන මැද ගස් තියෙන්න පුළුවන්, කඳු තියෙන්න පුළුවන්. ඉතින් මේවත් එක්ක noise හැඩ්ඩන එක තමයි මේකෙන් කියන්නේ. හරි, මෙතනදී අපි RSRP එක ගත්තොත් ඒක -80ට වඩා අඩුයි නම් ඒක excellent අගයක්. -80 -90 අතර එක හොඳ අගයක්. -90 -100 අතර නම් මාර්ජිනල් අගයක්. ඒ කියන්නේ තරමක් හොඳ අගයක්. -100ට වඩා වැඩි නම් weak අගයක් කියලා කියන්නේ. ඉතින් අපි මේ RSRP එක dBm වලින්. හරි, ඉතින් මගේ එකේ RSRP එක ගත්තොත් තියෙන්නේ 97යි මයිනස්. ඉතින් ඒ කියන්නේ මේ chart එකට අනුව ඒක මාර්ජිනල් අගයක්. ඒ කියන්නේ තරමක් හොඳ අගයක්. ඉතින් මෙතන ඔයාලට පේන ඇති 97 තියෙද්දි මගේ සිග්නල් කණු 3ක් තියෙනවා. ඉතින් මේක 90 95 අතර තියෙද්දි සිග්නල් කණු 4ක් වෙනවා. ඉතින් මම කොහොමද මේක 90ට අඩු කරගන්නේ? අඩු කරගන්න නම් ආට සිග්නල් වෙනවා ආගේ රවුටර් එක ගෙදර තනින් තන තියලා බලන්න මේ අගේ අඩු වෙනවද කියලා. ඊළඟට අපි මෙතන දෙන RSRQ කියන එක ගැන බලමු. RSRQ කියන්නේ Reference Signal Receive Quality. ඉතින් මේක -10ට වඩා අඩුයි නම් ඒක excellent අගයක්. -10ක් 15 අතර නම් හොඳ අගයක්. -15ත් -20 අතර නම් marginal අගයක්. -20ට වඩා වැඩි නම් ඒක weak අගයක්. ඉතින් මගේ මේක තියෙන්නේ RSRQ එක -9. ඉතින් ඒක මේ chart එකට අනුව excellent අගයක්. හරි, අපි දැන් මේ sin R කියන එක ගැන බලමු. ඉතින් ඒකේ මේ chart එක බලමු. මෙතන excellent වෙන්නේ -20 කියලා තියෙන්නේ. ඇත්තටම මේක මේ chart එකේ වැරදිලා. මෙතන එන්න ඕනේ නිකම් 20. මයිනස් නැහැ, නිකම් 20 තියෙනවනේ ඒක excellent අගයක්. ඊළඟ 13 20ත් අතර ඒක good හොඳ අගයක්. 0.13 අතර තියෙනවා නම් marginal අගයක්. ඉතින් 0 වඩා අඩු නම් ඒ කියන්නේ මයිනස් පැත්තට යනවා නම් ඒක weak අගයක්. ඉතින් මගේ sin R එක තියෙන්නේ දැන් dB 11. ඒ කියන්නේ ඒක මේ chart එකට අනුව මාර්ජිනල් අගයක්. කියන්නේ තරමක් හොඳ අගයක් තමයි මගේ තියෙන්නේ. ඒකම දැන් මගේ එක ආයෙ වෙනස් වුණා 12ට. ඒත් ඔයාලා මතක තියාගන්න මේ තුන එකම අගේ තියෙන්නේ නැහැ. හැම වෙලාවෙම මේවා වෙනස් වෙනවා. ඒකම ඔයාලට මතක ඇති මම රවුටර් එකට ලොග් වුණාම එක තැනක් පෙන්නවා මෙතන. මොබයිල් නෙට්වර්ක් ස්ටේටස් කියන ඔප්ෂන් එක. ඉතින් මම මේක ගැන පස්සේ කතා කරන්නම් කිව්වා. ඉතින් මෙතන තියෙන්නේ තර තුනම තමයි. ඉතින් ඔයාලා මෙතන බලලා ආගේ රවුටර් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙන්න මේ chart එකට අනුව ඔයාගේ රවුටර් එකේ ඒ අගයන් තුන වෙනස් කරගත්තොත් අනිවාර්යයෙන්ම ඔයාගේ සිග්නල් එක වැඩි වෙනවා වගේම ඔයාගේ WiFi speed එක වැඩි වෙනවා. ඉතින් අද වීඩියෝ එක ඔයාලා ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා මේ routers ගැන. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක like කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට මේ router ගැන හෝ WiFi speed ගැන ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් එයාටත් මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම වීඩියෝ එකේ මොනවාරි අඩුපාඩු තියෙනවා නම් පල්ලෙහාන් comment කරන්න. ඒකම ඉස්සරහට ඕනේ මොන වගේ වීඩියෝද කියලා අනිවාර්යෙන් පල්ලෙහාන් comment කරන්න. ඒ වගේම ඉතින් දැන් අලුත් වීඩියෝ එකකින්ම ඉක්මනින් හම්බ වෙනවා.